මේවා දැකලා නෑ ඩෝ. මේ ලක්ෂ 6ක ඇකවුන්ට් එකක් මගේ ෆ්‍රී ෆයර් ඉතිහාසේ මගේ ලයිව් කරපු කාලෙට මම අවුරුදු 3 කරන්න ලයිව් කරා. මේ මගේ ෆස්ට් ටයිම් මචං SLR පොඩ්ඩක් thank you ආ මේ අත්දැකීම මට දුන්නට. Thank you so much. ලක්ෂ 6ක් වටින ඇකවුන්ට් එකක්. මම මේ දැන් තියන් ඉන්නේ. විශ්වාසයට දුන්නේ ආ. Thank you. ඒක උඩ එක උඩ එක. නයිස් බං. Fuck! Hack ගහන්නේ. සුපිරියක් කියන ඔබ සුපිරියක් තියෙන ඔබ අල්ලන්න නෑනේ. සුපිරි එකක් තියෙනවා උඹ අල්ලන්න නෑනේ. පොඩ්ඩක් මොකද්ද බං? අල්ලගන්න නෑනේ. සුපිරි එකක්. මොකද්ද තියෙන්නේ? පොඩ්ඩක්. මට තේරුන්නේ නෑ උඹ කියපු එක. අපේ SLR පොඩ්ඩක්. ඕටි මචං අපේ පොඩ්ඩක් කියපු එක මොකද්ද තේරුන්නේ නෑ මට. Thank you ඈ. පොඩ්ඩක් thank you බා. පොඩ්ඩ මට මැසේජ් එකක් දාන්න මට තේරුන්නේ නෑ ඔයා කියපු එක. මං දැන් එනවා තැන්ට. සුපිරි ඇක් එකක් තියෙලු. නෑනේ. පොඩ්ඩ එනවකෝ. මැච් එකක් ගහමුකෝ. ඇකවුන්ට් එකක් තියෙන ඕල්ඩ් DP එකක්. ප්ලේ කරන්න නෑ කරු. ඉතින් තියන්කෝ සෙල්ලම් කරන්න. අයියෝ මං දැන් එනවා තැන්ට. උඹේ නම්බරේ මං ගාව WhatsApp ඇති. මං ගාව ඒ කාලේ මං ඔයාගේ කන්ටැක්ට් තියාගත්තා. ඒ කියන්නේ ඒ කාලේ දැන් අවුරුදු දෙකකට තුනකට කලින් පොඩ්ඩක් තිබ්බොත් මං ඔයාට මැසේජ් එකක් දාන්නම්. ආ පොඩ්ඩක් නම්බර් එක දාලා. මං දැන් එනවා තැන්ට. හැලෝ SLR පොඩ්ඩා. ඔයා නෑනේ. සුපිරි කුපිරි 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 මේ නම්බරෙන් ඉන්න WhatsApp දාන්නකෝ එහෙනම්. Facebook ද මොකද්ද? ඒ කදිමයි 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 කදිමයි. Thank you thank you thank you. හරි ඕකේ අරිගතෝ. Right guys, අපිට SLR පොඩ්ඩා මෙන්න මේ විදිහට ඇකවුන්ට් එකක් දෙන්න යන්නේ ප්ලේ කරන්න ICU මාස්ටර්ට. එහෙමයි මචං අපි ලයිව් ස්ට්‍රීමර්ස්ලා ඒ කාලේ ඉඳන්ම ආදරෙන් සම්බන්ධතා තියන් හිටියේ. අපි ලයිව් බලන් ගැහුවේ නෑ ලයිව් ස්ට්‍රීමර්ස්ලාට. ලයිව් ස්ට්‍රීමර්ස්ලාට කරදර කරේ නෑ. පුළුවන් හැම වෙලාවෙම රේඩ් එකක් දීලා අපි සපෝට් එකක් දුන්නා. අපි එහෙමයි සහයෝගයෙන් ප්ලේ කරේ. ඒ ආදරේ තාම තියෙනවා මචං. දැන් ඉන්නේ උන් වගේ අරුත් එක්ක එකතු වෙලා මුට කෙළියේ නෑ. ඌත් එක්ක එකතු වෙලා අරුට කෙළියේ නෑ. අපේ එහෙම බලු වැඩ නෑ. මොකද මේක ගේම් එකක් විතරයි. මේක මේ ජීවිතේට අදාළ කරගන්නේ නෑනේ. පස්සේ මචං මූණට මූණ හම්බෙලා කතා කරන්න එපා මිනිස්සු වුණාම. තිරිසන්නු වගේ අපි එහෙම කරන්නේ නෑ. ඒලගිරි. රයිට් පොඩ්ඩක් හම්බෙමු අපි පොඩ්ඩක් ඉන්න. දැන් අපි එනවා පොඩ්ඩක් ඇකවුන්ට් එකෙන් ගයිස්. අපේ පොඩ්ඩක් දාන ඇකවුන්ට් එකෙන් ලොග් වෙන්න. පොඩි මහත්තයෝ. පොඩි මහත්තයෝ දෙන්න පොඩි මහත්තයෝ. මට ඇකවුන්ට් එක SLR පොඩි මහත්තයෝ. संदीप को फोन එක? iPhone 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 ringing करता है। आ आ आ හෙලෝ සුද්දා එලගිරි පොඩ්ඩ දැම්ම නේ ස්ක්‍රීන් එක කළු කරන්න. බෑ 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 මුළු රටටම ප්ලේන් තමයි මේ ඇකවුන්ට් එක දෙන්නේ. ගහපියව් ගහන ගහපියව් පිටකොටුවේ බෝගහයට එකකට ගහනවා වගේ ඔක්කොම ගහපියව් මේ ඇකවුන්ට් එකේ මේ ඔක්කොම රටටම පේන්න දාන්නේ පොඩ්ඩක් ඇකවුන්ට් එක. මල්ලි රෙද්ද අරන් එන්න මේ ස්ක්‍රීන් එකට දාන්න කළු කරන්න. ආසාවෙන් ඇති නේ කට්ටිය ස්ක්‍රීන් රෙකෝඩ් එහෙම දාගෙන කැරියෝ ඇකවුන්ට් එක උස්සන්න. බලා හිතන් ඇති නේ නිකන් මම රටටම පේන්න ඇකවුන්ට් මෙතන පාස්වර්ඩ් ඊමේල් ගහලා නිකන් උඹලා උඹලා මං හිතුවා මම බඩුවක් කියලා හිතුවා ඇයි උඹලා? නෑ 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 මං එහෙම එකෙක් නෙමෙයි ඈ. උඹලට වැරදිලා. උඹලා හිතුවේ මං බඩුවක් කියලා? පිස්සු ඇද? පොඩ්ඩක් ලොග් වෙන්න බෑ කියනවා බං. මෙහෙම දාන්න මෙහෙම මං ෆොගෙට් පාස්වර්ඩ් දෙන්නම් උඹ ඔහෙන් ඇප්‍රූව් කරපන්. රයිට්. ඕකේ අරිගතෝ. කැප්පුවද නෑ කොන කැප්පුවද නෑ? ඈ? කැප්පුවද මේ කොන කැප්පුවද? කැප්පුවනේ කොන. කියා ඇත්ත කියා ඇත්ත කියා උඹ මුස්ලිම් වුණානේ. ඈ? දැන් උඹ නිකන් අමුතු මුස්ලිම් කටහඬකුත් තියෙනවා නිකන්. ඈ? බලන් උඹට ආ පාස්වර්ඩ් එක දාපන් පොඩ්ඩක් උඹට ඇවිල්ලා ඇති. සුභාරංචියක් කියන්න තියෙන පොඩ්ඩක් ගැන උඹලට. පොඩ්ඩගේ කොන කොට එක තියලා තලලා. සුභාරංචිය මෙසේ පවසමි. මුස්ලිම් කෑල්ලා මේ බැදලා. නෑ ලක්ෂ හයයිද බං මේක? දැන් මේ ඔයා මට මේ දෙන ලොගින් දෙන ඇකවුන්ට් එක ලක්ෂ හයයි ගාණ. ලක්ෂ හයයි අසූවක වටින ඇකවුන්ට් එකකින් දැන් මං ඉන්නේ IQ master. පතුරු ගාන ඔක්කොම BR වල ඔක්කොම සුන්නත් දූලි කරනවා. දූවිලි කරනවා. හරි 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 හරි. හරි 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 හරි.. දැන් ඉතින් පොඩ්ඩක් බ්ලොක් කරා මේ පැත්තෙන්. ඊමේල් පාස්වර්ඩ් මාරු කරගත්තා. ලක්ෂ 6ක් තියාගෙන රට පැන්නා. හා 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 ලොග් අවුට් වෙන්න මං ඔය අඳුරන්නේ නෑ. මං පොඩ්ඩක් අඳුරන්නේ. කවුද SLR පොඩ්ඩක් කියන්නේ? මං දන්නේ. හරි පොඩ්ඩක් thank you ආ, thank you so much. Guys, මෙන්න ලක්ෂ 6 ඇකවුන්ට් එකකින් මම එන්නේ. ඌ යේ. ඌ යම්මා. රස්තවාරේ යේ ලක්ෂ 6 ඇකවුන්ට් එකකින් බහින්නේ. ඉතින් මගේ ජීවිතේ පළවෙනි පාරට ලක්ෂ 6ක් වටින ඇකවුන්ට් එකක් ඕල් එලයිට් පාස් ඇකවුන්ට් එකකින් මං දැන් බහින්න යන්නේ. පොඩ්ඩක් තිබ්බද? තිබ්බා. අරේ Surprise, surprise, motherfucker! The king is back! Ta ta ra ta ta ra ta ta ra ta. කියන්න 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 ගන් ස්කින් වලට යන්නේ ඉස්සෙල්ලාම ලක්ෂ 6 ඇකවුන්ට් එකේ කිට් පැත්තටද? කිට් පැත්තටද ගන් ස්කින් පැත්තටද? ගායිස් කමෙන්ට් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. දාන්න. ඕල් එලයිට් පාස් ලක්ෂ 6ක ඇකවුන්ට් එකකින්. ආ කියන්න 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 කියන්න. රයිට් රයිට් අපි මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරලා අපි යනවා ඉස්සෙල්ලාම ගන් ස්කින් පැත්තට. ලක්ෂ 6 අපේ ඇකවුන්ට් එක. ආ කදිමයි. නියමයි නියමයි නියමයි. ඈ අම්මා මේක මැක්ස් නේ. පිස්සුවක් නේද ඉතින්. රැකෝ තියෙනවා. ඒකෙත් තියෙනවනේ බර ගානක්. පහරක් තමයි යන්නේ ඈ. ආ මේක නේද මේ උඹ රඟපානවද බං? අඩෝ මං රඟපාන්නේ නෑ. මම ගේම් එකේ ඉතින් හිටියේ නෑනේ මචං. මං මේවා දැකලා නෑ ඇත්තටම. සිරාවටම කියන්නේ මම එනකොට මං ඊමේල් පාස්වර්ඩ් මාරු කරලා තියෙන දැනටම. පොඩ්ඩක් දැන් උඹට ආයේ මං දෙන්නේ නෑ මේ ඇකවුන්ට් එක. මං උඹ අඳුරන්නෙත් නෑ මොකුත් නෑ. ආ UMP. මේ UMP මං ගණන් ගන්නේ මං මොකද මං JVP. මං UMP ගහන්නේ නෑ. මං JVP. මං JVP මං UMP ගහන්නේ නෑ. මං කැමති නෑ හින්දා. කැරිම ඇකවුන්ට් එක ලක්ෂ 6ක් කියන්නේ ඉතින් සෙල්ලක්ද නේ? මේ ඇකවුන්ට් එක උඹලට ගන්න ඕන නම් ලක්ෂ 6යි ඈ. SLR පොඩ්ඩට මැසේජ් එක ඈ 680 කිව්වේ. 680ද කිව්වේ? 680 එන වෙන්න තියෙන ගියේ. SLR පොඩ්ඩට මැසේජ් එකක් දාන්න මේ ඇකවුන්ට් එක ගන්න ඕන නම් ලක්ෂ 680යි. අපි යනවා දැන් කිට් පැත්තට. ගයිස් කිට් බලමු කිට් බලමු කිට් බලමු කිට් බලමු කිට් බලමු. ඕල් එලයිට් පාස් කිව්වා නේ මේ ඇකවුන්ට් එක. ලෙවල් 83. ඕල් EP. ඈ? ක්‍රිමිනල් නම් දුන්නනේ ආයේ නේද? ඉස්සර ඉතින් කහ ක්‍රිමිනල් ඇකවුන්ට් එකක් එහෙම දැක්කම අම්මෝ ගූ බය හිතෙනවා. දැන් නම් ගණන් ගන්නෙත් නෑ. ලෙවල් 83 ලෙවල් 83. ආ හෙලිකොප්ටර් එන්නේ නෑ කියලා එකක් නෑ. නැති එකක් නෑ මචං ඇකවුන්ට් එකේ. නැති එකක් නෑ ගායිස්. නෑ නෑ බං හොයාගන්න. මල්ලා වෙලාවට හැක් ගහන්න. කොහෙද බං ඉන්නේ? Enemy spotted. අර එන්නේ අර එන්නේ. වෙලාවට හැක් ගහන්න. පැත්තේ. ඒ ඉස්සරහ කීලක් නම් පන්න ගත්තා. වෙලාවට හැක් ගහන්න. මං මෙහෙ බහින්න. වෙලාවට හැක් ගහන්නේ ඔයි. වෙලාවට ඌට ඩැමේජ් වෙලා නේ තිබ්බේ නැද්ද? ඔව් ඔව් ඩැමේජ් වෙලා තිබ්බේ හොඳටම. ඒ නයිස් කිල් එක ඒ අරයට සපෝට් එක කරන්න. නයිස් ඒ තව එනවා තව එනවා. ඌ සපෝට් එකක් ඕනේ සපෝට් එකක් ඕනේ මෙතන මෙතන එක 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 එකයි ඉන්නේ එකයි ඉන්නේ. දෙකක් වෙනවා දෙකක් වෙනවා. ආ fuck last man last man. Last man. ඒක උඩ එක උඩ එක. නයිස් බං. ෆක් හැක් ගහන්නේ. මේ දැකලා නෑ ඩෝ මේ ලක්ෂ 6ක ඇකවුන්ට් එකක් මගේ ෆ්‍රී ෆයර් ඉතිහාසේ මගේ ලයිව් කරපු කාලෙට මම අවුරුදු 3කට ලයිව් කරා. මේ මගේ ෆස්ට් ටයිම් මචං SLR පොඩ්ඩක් thank you ආ මේ අත්දැකීම මට දුන්නට. Thank you so much. ලක්ෂ 6ක් වටින ඇකවුන්ට් එකක්. මම මේ දැන් තියන් ඉන්නේ. විශ්වාසෙට දුන්නේ ආ. Thank you..